විශේෂයෙන් මේ මාධ්‍ය සාකච්ඡාවක් ඇඳුම් ලැබුවේ ඔබ දන්නවා දැන් රනිල් වික්‍රමසිංහගේ ආණ්ඩුව යලි රාජ්‍ය අමාත්‍ය දුර 37ක් පත් කරලා තිබෙනවා. ඒ වගේම ඉතාමත් කෙටි කාලයක් ඇතුළත තව කැබිනට් අමාත්‍යවරු දිවුරුම් දීමට නියමිතව තිබෙනවා. අපේ රට දැන් තියෙන්නේ කොතනද? සාමාන්‍ය ජනතාවට තමන්ගේ ජීවිතේ පවත්වාගෙන යන්න බැරි තරමේ ආර්ථික අසීරුකම් අමාරුකම් තිබෙන වෙලාව. කිරිපිටි, ගෑස්, විදුලිය, ජලය, ඉන්ධන මේ ආදී සියලු භාණ්ඩවල මිල ඉහළ ගොස් තිබෙනවා. අපි දන්නවා පසුගිය මාස 3-4 ඇතුළත ඉන්ධන මිල 4 ගුණයකට වඩා වැඩි වුණා. ඒ වගේම විදුලි ගාස්තු දැන් බිල් නව තත්ත්වයට අනුව දැන් බිල් එන්න පටන් අරන් තිබෙනවා. ඒ බිල් වලට අනුව දෙගුණය තුන්ගුණය බවට පත් වී තිබෙනවා සමහර නිවස් වලට ආපු ජල බිල. ඒ වගේම මේ දිනදා අත්‍යවශ්‍ය ආහාර පාන විශාල මිල ඉහළ ගිහිල්ලා තිබෙනවා. මේ ආදි සෑම ශේස්ත්‍රයක්ම ජනතාව එදිනදා මුහුණ දෙන ගැටලු රාශියකට මුහුණ දී තිබෙනවා. එනිසා ආණ්ඩුවක් ප්‍රමුඛතාවය දී යුත්තේ කුමටද? එම ජනතාවගේ ගැටලු විසඳන්න. හැබැයි වර්තමාන ආණ්ඩුව එම ජනතාවගේ ගැටලු විසඳනවා වෙනුවට දැන් උත්සාහ කරමින් තිබෙන්නේ ආණ්ඩුව ඇතුලේ ඉන්න අයගේ ප්‍රශ්න විසඳගන්න. පෞගේදා ආණ්ඩු පක්ෂ රැස්වීමේදී දිගින් දිගටම ආණ්ඩු පක්ෂ නියෝජනය කරන මන්ත්‍රීවරු පෙන්වා දුන් ලැබුවේ ඔවුන්ට නියෝජ්‍ය අමාත්‍ය ධූර, රාජ්‍ය අමාත්‍ය ධූර, දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටුවල සභාපති ධූර, අමාත්‍ය ධූර අවශ්‍ය බව තමයි දිගින් දිගටම පැවසුවේ. එනිසා මේ ජනතාවගේ උවමනාවන් නියෝජනය කරන වෙනුවට මේ ආණ්ඩුව රනිල් වික්‍රමසිංහ තමන් තෝරාපත් කරගන්න ඡන්දේ දීපු 134 දෙනාගේ ප්‍රශ්න විසඳන්න තමයි දැන් රනිල් වික්‍රමසිංහ උත්සුක වෙමින් තිබෙන්නේ. මම දැක්කා රනිල් පහුගියදා ඔවුන්ගේ පක්ෂ සමුළුවේ ප්‍රකාශයක් කරා ආච්චි සහ සීයා කියලා තියනවලු ණයක් ගත්තොත් ගෙවන්න කියලා. ඒක තමයි මේ කරමින් තිබෙන්නේ. රනිල් වික්‍රමසිංහගේ ජනාධිපති ධූරය යනු බැසිල් රාජපක්ෂගෙන් ණයට ගත්තු එකක්. නැත්තම් උට ජනවරමකින් හෝ ජනතාව විසින් තෝරාපත් කරගන්න ලද ජනාධිපතිවරයෙක් නෙවෙයි. ඒ නිසා බැසිල් රාජපක්ෂගෙන් ණයට ගත්තු ජනාධිපති ධූරයේ දැන් ණය පියවමින් තිබෙනවා. ඒ ණය පියවීම තමයි මේ වන විට පොහොට්ටුව නියෝජනය කරන මන්ත්‍රීවරු 29කට රාජ්‍ය අමාත්‍ය ධූර ලබා දීලා තිබෙනවා. කැබිනට් අමාත්‍ය ධූර වලට අමතරව. ඒ වගේම ශ්‍රී ලංකා නිදහස් පක්ෂ නියෝජනය කරන 6 දිනකට රාජ්‍ය අමාත්‍ය ධූර ලබා දී තිබෙනවා. ඒ වගේම සජ්ජවී නියෝජනය කරන 2 දිනක් ඇතුළු 37 දිනකට රාජ්‍ය අමාත්‍ය ධූර ලබා දුන්නා. මේ රනිල් වික්‍රමසිංහ බැසිල්ගේ ණය පියවනවා. ඉදිරියේදී තව කැබිනට් අමාත්‍ය ධූර ලබා දීමට නියමිත තිබෙනවා. ඒ රනිල් වික්‍රමසිංහ බැසිල්ගේ ණය පියවනවා. දැන් දිස්ත්‍රික් සම්බන්ධීකරණ කමිටු වල සභාපතිවරු 18 දෙනෙක් පත් කරා. ඔවුන්ටත් විවිධ වරදාන වරප්‍රසාද දෙන බව හරි පැහැදිලි. ඒ නිසා රනිල් කරන්නේ බැසිල්ගේ ණය පියවීම තමයි ජනතාවගේ ප්‍රශ්න විසඳීම නෙවෙයි. මෙහිදී මා දැක්ක ආණ්ඩුව පැත්තෙන් ඉදිරිපත් කර මේ වැටුප් ගන්නෑ. වැටුප් ගන්න නැතුව මේ වැටුප අදාළම නැහැ රාජ්‍ය අමාත්‍යවරුන්ට. ඔබ දන්නවද? පහුගිය 2016 රනිල්ගේ ආණ්ඩුව චක්‍රලේඛනයක් නිකුත් කරා. ඒ චක්‍රලේඛනය තමයි 2016 අප්‍රේල් මාසයේ 19 වෙනිදා. ඒ චක්‍රලේඛන අනුව ගරු අමාත්‍යවරුන්ට ලබා දී ඇති ප්‍රතිපාදනයේ එලෙසින්ම ගරු රාජ්‍ය අමාත්‍යවරුන් සඳහාද වළංගු වනු අතර. ඒ කියන්නේ කැබිනට් අමාත්‍යවරුන්ට ලබා දෙන වරදාන වරප්‍රසාද සියල්ල රාජ්‍ය අමාත්‍යවරුන්ට ලැබෙනවා. ඇත්තකට රාජ්‍ය අමාත්‍යවරුන්ට නොලැබෙන එකම දේ ඔහු කැබිනට් මණ්ඩලයට සහභාගී වන්නේ නැති එක විතරයි. ඔහු කැබිනට් මණ්ඩලයට පත්‍රිකාවක් ඉදිරිපත් කළ හැකි වන්නේ අදාළ අමාත්‍යවරයා හැර ඔහුට ඉදිරිපත් කරන්න බෑ. දැන් කැබිනට් මණ්ඩලයට සහභාගී වීම ඇරුණු කොට අනිත් සියල්ල මේ රාජ්‍ය අමාත්‍යවරුන්ට ලැබෙනවා. එහෙනම් මොනවද ලැබෙන්නේ? පළමු කොටම ඔබ දන්නවා මෙම රාජ්‍ය අමාත්‍යවරයෙක් සඳහා වාහන 3ක් ලැබෙනවා නිල වශයෙන්.
මේ වාහන සඳහා පෙට්‍රල් වාහන එකක් සඳහා බස්නාහිර පළාතේ නම් බස්නාහිර පළාතෙන් පිටත පෙට්‍රල් වාහන එකක් සඳහා ලීටර 750ක් ලැබෙනවා මාසකට. බස්නාහිර පළාත ඇතුළත ලීටර 600ක් ලැබෙනවා. ඩීසල් වාහනයක් නම් බස්නාහිර පළාතෙන් පිටත ලීටර 600ක් ලැබෙනවා. ඩීසල් බස්නාහිර පළාත ඇතුළ නම් ලීටර 300ක් ලැබෙනවා. කියන්නේ එක වාහනයකට. ඒතර වාහන තුනක් අපි පෙට්‍රල් වලින් ගණනය කරමු. එක වාහනයක් සඳහා පෙට්‍රල් ලීටර 750ක් ලැබෙනවා. වාහන තුනම පෙට්‍රල් නම් 750 වැඩි කිරීම 3 2250ක් ලීටර ලැබෙනවා. ත්‍රිවිල් එකකට පවුලම ජීවත් වෙන්න ලීටර 5ක් ලැබෙනවා. හැබැයි ඇමතිවරයෙකුට වාහන තුනක් වෙනුවෙන් මාසකට පෙට්‍රල් ලීටර 2250ක් ලැබෙනවා. 2250 සාමාන්‍යයෙන් අපි දැන් පෙට්‍රල් ලීටරයක් රුපියල් 450න් වැඩ කරොත් 10,12,500ක් තෙල් සඳහා මාසෙකට මේ රාජ්‍ය අමාත්‍යවරුන්ට ලැබෙනවා. පෙට්‍රල් වාහන තුනක් පාවිච්චි කරනවා. ඔහු පාවිච්චි කරන්නේ ඩීසල් වාහන තුනක් නම් ඔහුට ලැබෙනවා ඩීසල් ලීටර 1800ක් ලැබෙනවා. ඩීසල් ලීටරයක් අපි 430න් ගණනය කරලා බැලුවොත් 7,74,000ක් ලැබෙනවා. ඒ නිසා මේ නව රාජ්‍ය අමාත්‍යවරයෙක් නිසා විශාල තෙල් සඳහා වරප්‍රසාදයක් ලැබෙනවා. ඒ විතරක්ද? ඒ විතරක් නෙවෙයි. වාහන ලබා දෙනවා, ඉන්ධන ලබා දෙනවා. ඒ විතරක් නෙවෙයි දුරකථන ලබා දෙනවා. මේ චක්‍රලේඛනට අනුව ගරු අමාත්‍යවරුන්ට කොච්චර දුරකථන ලැබෙනවද? කාර්යාලයට 2යි, නිවාසයට 2යි, ජංගම 1යි. ඒ කියන්නේ කාර්යාලයට දුරකථන 2ක් ලැබෙනවා නියෝජ්‍ය අමාත්‍යවරයාගේ. මේ රාජ්‍ය අමාත්‍යවරයාගේ නිවසට දුරකථන 2ක් ලැබෙනවා, ජංගම දුරකථනයක් ලැබෙනවා. කොච්චර බිලක් ගෙවනවද? කාර්යාලයේ 2 සඳහා රුපියල් 20000ක් ගෙවනවා. රාජකාරී නිවාස දුරකථන සඳහා රුපියල් 10000ක් ගෙවනවා. ජංගම දුරකථන සඳහා රුපියල් 10000ක් ගෙවනවා. රුපියල් 40000ක් ගෙවනවා මාසෙකට දුරකථන ගාස්තු. ඒ විතරක් නෙමෙයි ඒකේ සඳහන් කරලා මෙහෙමයි. බලන්න. අමාත්‍යවරුන් හා රාජ්‍ය අමාත්‍යවරුන්ගේ දුරකථන වියදම් වල මාසික ස්ථාවර ගාස්තු හා බදු මුදල් හැර දැන් දුරකථන වල මාසික ස්ථාවර ගාස්තු වැඩි කරා නේද? ඒක ඇමතිවරුන්ගේ දුරකථනට බලපාන්නේ. ඒක හැර. දුරකථන වල බදු ගෙවුවා නේද? 20ක් නේද? ඒ බදු හැර. ඒතර මේ ඇමතිවරුන්ගේ දුරකථන බිල ගණනය කරන්නේ බදු සහ ස්ථාවර ගාස්තු අතර රුපියල් 40000ක් ලැබෙන ඇමතිවරුන්ට මේ සඳහා. ඒ විතරක් නෙවෙයි. ඉන්ධනවල ඒක තපුරු වාක්‍යයක් තියෙනවා. දැන් ඉන්ධන මිල ඉහළ යනවනේ. ඊළඟට මොකද කරන්නේ? ඉන්ධන දීමනාව බිල්පත් මත කරනු ලබන ප්‍රතිපූර්ණයක් ලෙස නොව මාසික දීමනාවක් ලෙස ගෙවන්න ඕන. ඒ කියන්නේ වෙනද කරන්නේ තෙල් ගහපුවම බිල දීපුවම ගාණ දෙන. එහෙම නෙවෙයි. මාසික දීමනාව. මාසික දීමනාව ගණනය කරන්නේ කොහොමද? අදාළ මාසයේ පළමු වන දින දේශීය වෙළඳපොළේ පවතින ඉන්ධන මිලට අනුව ඉන්ධන මිල තීරණය කළ යුතුයි. හැම මාසෙම පළවෙනිදට දැන් ආණ්ඩුව කියලා තිබෙන මිල සූත්‍රය නෝ කියලා. ඒ මිල සූත්‍රයට අනුව ඉන්ධන මිල තීරණය කරපුවාම ඊට අනුව ඇමතිවරුන්ගේ ඉන්ධන ගාස්තු තීරණය වෙනවා. ඒක නෝන්ට ලීටර 750ක් ලැබෙනවා. ඒ පළවෙනිදා වෙනකොට ලීටර රුපියල් 500 වුණොත් 500 ගානේ බලනවා. 700 වුණොත් 700 ගානේ බලනවා. ඒ කියන්නේ ඉන්ධන මිල ඉහළ යන්න මන්ත්‍රීවරුන්ට ලැබෙනවා වැඩියෙන්. වැඩියෙන් ලැබෙනවා විතරක් නෙවෙයි. ඒවා අතට මුදල් ලෙස ලැබෙන්නේ. මෙහිමයි මේ වරප්‍රසාද භුක්ති විඳින්නේ. ඒ විතරක් නෙවෙයි. දුරකථන ගාස්තු විතරක් නෙවෙයි නිවාස ලැබෙනවා. ඔය අමාත්‍යවරුන්ට කොළඹ ප්‍රධාන ඕගොල්ලෝ දන්නවා විජයවර්ධන මාවත ඒ ප්‍රදේශයේ හේක්ටර් කොබ්බෑකඩුව මාවතේ තියෙන රජයේ නිවාස මේ සුද්දා ආණ්ඩු කරන කාලේ ආණ්ඩුකාරවරුන්ට හදපු නිවාස ගොඩක් මේ ඔක්කොම දෙන්නේ ඇමතිවරුන්ට. එතන හැඳි ගෑරුප්පු ඇඳ ඇතිරිලි සියල්ල ආණ්ඩුවෙන් ලබා දෙන්නේ. බුදියා ගන්නෙත් ආණ්ඩුව ඇඳක මේගොල්ලෝ මතක තබා ගන්න. කන්නෙත් ආණ්ඩුවෙන් දෙන ගෑරුප්පුවකින්. ඒකත් ආණ්ඩුවෙන් ගන්න. මෙහිම මිනිස්සු රටක් හදේ. ඒ විතරක් නෙවෙයි. මා දන්නේ දැන් අලුත් දේ මොකද්ද කියලා ඉස්සර ඇමතිවරු වැඩි වෙනකොට ගෙවල් මදි වුණා. මොකද සුද්ධ හිතුවේ නැහැ මෙච්චර ඇමතිවරු හදයි කියලා ලංකාවේ. ඇමතිවරු වැඩි වෙනකොට
හදපු ගෙවල් මදි වුණා. ආණ්ඩුව තීන්දුවක් ගත්ත මොකද්ද? එහෙම ගෙයක් ගන්න බැරි ඇමතිවරයෙකුට රුපියල් ලක්ෂක මාසික දීමනාවක් දුන්නා. නිවාසයක් වෙන්නේ. මම හිතන්නේ තාමත් එක වළංගු වෙයි. මම දන්නේ අලුත් දෙයි මේ පරණ චක්‍රලේඛනේ මම ඉගෙන කියන්නේ. ඒතර මෙහෙමනේ නිවාස. ඒ විතරක්ද? කාර්ය මණ්ඩලය. ඇමතිවරයෙකුට කාර්ය මණ්ඩලය ලැබෙනවා 15 දිනක්. මතක තියාගන්න. පෞද්ගලික ලේකම් 1යි, සම්බන්ධිකර ලේකම් 2යි, මාධ්‍ය ලේකම් 1යි, මහජන සම්බන්ධතා නිලධාරී 1යි, පෞද්ගලික සහකාර 1යි, කළමනාකාර සහකාර 5යි, කාර්යාල සහායක 2යි, රියදුරු 2යි එකතුව 15ක් ලැබෙනවා. මේ 15 දෙනාගේ 5 දෙනෙකුට දුරකථන හම්බ වෙනවා. හරිද? ඒ 5 දෙනාට ඒ 5 දෙනාගේ බිල් ගෙවනවා. පෞද්ගලික ලේකම්ගේ රුපියල් 6000ක බිලක් ගෙවනවා. දුරකථනේ සම්බන්ධිකර ලේකම්ගේ රුපියල් 5000ක බිලක් ගෙවනවා. මාධ්‍ය ලේකම්ට රුපියල් 5000ක බිලක් ගෙවනවා. මහජන සම්බන්ධතා නිලධාරීන්ට 5000ක් ගෙවනවා. ඔවුන් දෙන්නෙක් ඉන්නෝනේ. මෙහෙම ගෙවනවා. ඒ බිල ගණනය කරන්නේ කොහොමද? අර විදිහටමයි. මොකද්ද? ස්ථාවර ගාස්තු හා රජයේ බදු අයින් කර තමයි ඔවුන්ගේ දුරකථන බිල ගණනය කරන්නේ. මේ ඇමතිවරයෙක් ගොඩනැගීම විසින් ඊළඟ ආරක්ෂාවට ලැබෙනවා. අමාත්‍යවරයෙකුට දෙනවා 8 දෙනෙක්ගේ ආරක්ෂාව පොලිස් නිලධාරීන්. සාමාන්‍ය පාර්ලිමේන්තු මන්ත්‍රීවරයෙකුට දෙන්නේ දෙන්නයි. අපි නම් ඒ දෙන්න අරන්නේ. දැන් මම මේ පාර්ලිමේන්තු අවුරුදු 22ක් එක පොලිස් නිලධාරියෙක් අපේ ආරක්ෂාවට අරන්නේ කවදාවත්. හරිද? හැබැයි 8 දෙනෙක් දෙන ඇමතිවරයෙකුට බෑකප් එකක් දෙනවා. ඒ බෑකප් එකට තෙල් ගහනවා. මෙහෙම මහජනගේ ධනෙ නාස්ති කරන්නේ මේ ඇමතිවරු. ඒ විතරක් නෙවෙයි. ඒ අමාත්‍යංශයක් හැදුනොත් දැන් රාජ්‍ය අමාත්‍ය ධූරයකට කලින් කරපු දේ තමයි ඒකට අමාත්‍යංශයක් ගොඩ නැගුණා. ඕල් දන්නෝනේ. වෙනම විෂයන් ගැසට් කරපුවාම රාජ්‍ය අමාත්‍යංශයක් හැදෙනවා. අමාත්‍යංශයක් හැදුනම ඒකට කාර්යාලයක් යනවා. ඒතර අමාත්‍යංශ කාර්යාලයක් කුලියට ගන්න ඕන. අලුතෙන් අමාත්‍යංශයක තුන ලේකම්වරයෙක් එනවා. ඒතර අලුතෙන් අමාත්‍යංශ ලේකම්වරයෙක් එනවා. ඒ ලේකම්වරයාට වාහන දුරකථන බිල් ඉන්ධන ලබා දෙනවා. ඊළඟ අතිරේක ලේකම්වරු වෙනවා. ඒගොල්ලන්ට වාහන දුරකථන ඉන්ධන ලබා දෙනවා. ඊළඟ නේද නියෝජ්‍ය ලේකම්වරු වෙනවා. මේ ඔක්කොම අලුතෙන් අමාත්‍යංශයක් ගොඩ නැගෙනවා. ඒතර අමාත්‍යංශ ගොඩ නැගිලි බිල් ලේකම්වරුන්ගේ වරප්‍රසාද අතිරේක ලේකම්වරුන්ගේ වරප්‍රසාද මේ සියල්ල ලැබෙනවා. ඒ නිසා රාජ්‍ය අමාත්‍ය ධූරයක් නඩත්තු කරන්න යන වියදම කියන්නේ අපේ රටේ ජනපදයක් නඩත්තු කරන්න යන වියදමක් යනවා. ඒකයි සිද්ධ වෙලා තිබෙන්නේ. අපි අහන්නේ මේ රටේ පුරවැසිය මෙවැනි කණ්ඩායමක් නඩත්තු කරන්න මෙවැනි වැය බරක් දරන්න ඕනද? ඒ වෙනුවට ජනතාවට මොකද කරන්නේ? 15ක වැඩ බද්දක් ගහනවා. 2.5ක පිරිවැටුම් මත බද්දක් ගහනවා. දැන් පහුගියදා පාර්ලිමේන්තුවේ සම්මත කරා ඊයේ පිරිවැටුම මත 2.5ක බද්ද. නිෂ්පාදනයටත් ගහනවා. ඒ නිෂ්පාදනයේට බෙදාහරිනකොට ඒකටත් ගහනවා. බෙදාහරන ටික තොග රැස් කරොත් ඒකටත් ගහනවා. සිරර වෙනදා මේ දුනොත් ඒකටත් ගහනවා. වැල් බද්දක් ගහනවා මේගොල්ලෝ. ජනතාව මත අසීමිත ලෙස බරපතල ගමන් ජනතාවගේ ධනයෙන් පරපුටු රැලක් නඩත්තු කරන්න වෙලා තිබෙනවා. මොන් පරපුටු රැලක් මහජනයාගේ ධනය කාබාසිනිය කරන මහජනයාගේ ධනයෙන් කෝටි ප්‍රකෝටි ගණන් වියදම් කරමින් තමන්ගේ සුඛ විහරණ සහිත ජීවිත ගත කරන පරපුටු කණ්ඩායමක් මේ පාර්ලිමේන්තුවේ මේ ආණ්ඩුවේ මේ ඇමතිවරු නඩත්තු කරන්න සිද්ධ වෙලා තිබෙනවා. අපි අහන්නේ ඔබගේ මේ රටේ ජනතාව මේ වැයබර දෙරිය යුතුද? ඇමතිවරු එක්කනේ වාහන 3යි කාර්ය මණ්ඩලය 15යි නේද? ලීටර් පෙට්‍රල් ලීටර 750වත් තුනක් 2250ක දීමනම රුපියල් 40000 කාර්ය මණ්ඩල දීමන රුපියල් 45000ට වැඩි කාර්ය මණ්ඩල 15 දෙනෙකුට පඩි රුපියල් 40000ක දුරකථන දීමන කාර්ය මණ්ඩලයේ 5 දෙනෙකුට දුරකථන දීමන ආණ්ඩුවේ ගෙවල් ඇඳවල් හැඳිගෑරෙප් ලයිට් බිල් වතුර බිල් මේ ඔක්කොම ආණ්ඩුවකින් දරන්න ඕන. අර සාමාන්‍යයෙන් ඉන්නවනේ ගාන්ධි වල ඉන්න අර පිනට අරපු වස්සු. ඒ වගේ. නේද? පින්තක ඔය වස්සු නිදහස් කරනකොට කවුරු හරි කෑමක් දෙනවනේ. එහෙම පිනට අරපු වහු කණ්ඩායමක් වගේ. මේ රැක ගන්න ඕන ජනතාව මේගොල්ලෝ. ඒ නිසා අපි මේ රටේ ජනතාවට කියන්නේ. අපේ මේ රටේ ආර්ථික ප්‍රපාතයට එළුවේ මෙන්න මේ දේශපාලන සංස්කෘතිය. Taman හැත ඇඳ තියෙන්නේ. රනිල් වික්‍රමසිංහ මුදල් ඇමති. එයාට හැඳ තියෙන්නේ. රනිල් වික්‍රමසිංහ ජනාධිපති අටවගත්තු ජනාධිපති. එයාට තමයි අමාත්‍යවරු නියෝජ්‍ය අමාත්‍යවරු පත් කිරීමේ බලය තිබෙන්නේ.
දැන් මොකද කරන්නේ? අමාත්‍යවරු නියෝජ්‍ය අමාත්‍යවරු නේද? හැන්දෙන් නෙවෙයි ඇත්තකට බැකෝ එකෙන් බෙදාගන්නේ. භාණ්ඩාගාරේ ධනෙ ජනතාවට කන් හැන්දෙන්වත් ලැබෙන්නේ නැහැ. ඒ නිසා මේ මහ ජනයාගේ ධනය කෝටි ප්‍රකෝටි ගණන් නාස්ති කරන මේ දේශපාලන සංස්කෘතිය වෙනස් කරන්න ඕනේ නැද්ද? මේ රටේ කවර පුරවැසියද අනුමත කරන්නේ? මෙවැනි විශාල ආර්ථික අර්බුදයක් තිබෙන වෙලාවක අමාත්‍යවරු වුණොත් රටේ ජනතාවගේ ප්‍රශ්නේ අමාත්‍යවරු නැතිකමද? රටේ ජනතාවගේ ප්‍රශ්නේ රාජ්‍ය අමාත්‍යවරු නැතිකමද? ජනතාවගේ ප්‍රශ්නේ ඛණ්ඩ නැතිකම, ආහාර හිගේ ආහාර මිල ගණන් යාම, රටේ ප්‍රශ්න ඩොලර් නැතිකම, භාණ්ඩාගාරයට මුදල් නැතිකම රටේ ප්‍රශ්නේ. හැබැයි ඒ ඔක්කොම පැත්තකින් ඉඳලා මේගොල්ලන්ගේ ප්‍රශ්න විසඳගන්න. විශ්දකට රනිල් වික්‍රමසිංහ වේදිකාවට අවිලා කියන මොකද්ද? නෑ වියදම් කපන්න ඕන. නේද? රාජ්‍ය සේවය අඩු කරන්න ඕන. ඒගොල්ලන්ට උපරිම බෙදා ගන්න ගමන් ජනතාවට පහර දෙන්න ලෑස්තිලා තියෙන ආණ්ඩුවක් මේක. දීර්ඝ කාලයක් මේ රටේ අනුගමනය කර මේ දේශපාලන සංස්කෘතිය. ඒ නිසා මේ දේශපාලන සංස්කෘතිය වෙනස් කිරීම සඳහා මේ රටේ ජනතාව පෙළ ගැහෙන්න ඕන.